ආයුබෝවන් සුබ දවසක්. අද අපි නවක ඔයාලට පෙන්වන්නේ ලංකාවේ හම්බෙන විශේෂිත මැණික් ගලක්. ඇත්තටම මේ වයිට් ටොපෑස් කියන මැණික් ගල ලංකාවේ හම්බෙන වයිට් ටොපෑස් ඉතා ගුණාත්මකමින් යුක්තව වෙන ගලක්. ඉතින් ඉස්සර කාලේ නම් රත්තොට ප්‍රදේශයේ ඉතා බහුල වශයෙන් හමුණු මැණික් ගලක්. නමුත් දැන් රත්නපුරේ ප්‍රදේශයේත් ඉතා අඩුවෙන් හම්බෙන මැණික් ගලක් හැටියට තමයි මේ වයිට් ටොපෑස් තියෙන්නේ. නමුත් නවක කෙනෙක් නම් මේ වයිට් ටොපෑස් එකට වයිට් සෆයර් හැටියට රැවටෙන්න පුළුවන්කම තියෙනවා. මැණික් ගැන හඳුරන කෙනෙක් නම් මේක පහසුවෙන් අඳුර ගන්නවා. නමුත් නවක කෙනෙක් සැලකිලිමත් වෙන්න ඕන. රත්නපුරේදී මැණික් මිලදී ගනිද්දී මේ වයිට් සෆයර් කියලා ඒ මිල ගණන් වලට මේ ටොපෑස් ගලක් අපි ගත්තොත් ඒක අපි පාඩු ලබන කාරණාවක් වෙනවා. ඒ නිසා මේ වයිට් ටොපෑස් කියන එක අපි හොඳින් අඳුර ගන්න ඕන මැණික් ගලක් නවක කෙනෙක් හැටියට.